ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ පපඩම් සමෝසා හදන විදිය. මේක ඉන්දියාවේ ප්‍රසිද්ධ රෙසිපි එකක්. පුංචි වෙලාවකදී හරීම රසට හරිම ලේසියෙන් හදන්න පුළුවන්. පිටි මෝලි ඕන නැහැ. පපඩම් ටිකකුයි බිත්තර ටිකකුයි තියෙනවා නම් ඉක්මනටම හදන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම ඊළඟට කරි එක හදන්න යන්නේ. ඒකට මම මෙතන අරගෙන තියෙනවා බිත්තර දෙකක්. ඒකටම එකතු කරනවා මිරිස් කුඩු තේ හැඳි භාගයක්, ගම් මිරිස් කුඩු තේ හැඳි කාලක්, ලුණු කුඩු ඔයාලගේ රස අනුව. දැන් මේ ටික ඔක්කොම හොඳට කවලම් කරන්න. ඊළඟට අපිට පුළුවන් ලිපේ තියලා මේ බිත්තර ටික හොඳට ස්ක්‍රැම්බල් කරගන්න. මෙන්න මේ වගේ ලස්සන පාටට රසට ආවට පස්සේ අපිට පුළුවන් ලිප ඔෆ් කරගන්න. මම දැන් මෙතන අරගෙන තිනවා පපඩම් පැකට් එකක්. පපඩම් තෝරගන්නකොට තුනී පපඩම් වර්ගයක් ගන්න. එතකොට හරිම ලේසියෙන් නවා ගන්න පුළුවන්. මම දැන් මුලින්ම කරන්නේ මේ වගේ වතුර ටිකක් අරගෙන අපේ පපඩම් ටික පොඟවනවා. විනාඩියක් විතර මේක හොඳට පොඟවන්න. පෙඟුනට පස්සේ අපිට කැමති හැඩයකට නවන්න පුළුවන්. ඒ වගේ ආවට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ පිඟානක තුනී කරගන්න. පපඩම් ටික අලව ගන්න අපිට පුංචි පේස්ට් එකක් ඕන. ඒකට මම මෙතන අරගෙන තිනවා පාන් පිටි මේස හැන්දක්, වතුර ටිකක්. දැන් මේ ටික හොඳට කවලම් කරලා මෙන්න මේ වගේ කැටිති නැති වෙන විදියට පේස්ට් එක හදා ගන්න. දැන් අපිට පුළුවන් එක පපඩමක් අරගෙන වටේට පේස්ට් එක තවරන්න. ඊළඟට මැදින් මිශ්‍රණය තියලා මෙන්න මේ වගේ මම පෙන්නන විදිහට නවා ගන්න. දැන් අපි පපඩම් ටික බදින්න කලින් තෙල් එක හොඳටම රත් වෙන්න ඕන. හොඳටම රත් වුණාට පස්සේ පපඩම් ටික දාලා බැද ගන්න. දැන් ඔයාලා මේ ක්‍රමයට පපඩම් බදිනකොට සාමාන්‍යයෙන් පපඩම් බදිනවට වඩා වැඩි වෙලාවක් යනවා. මොකද අපි පපඩම් ටික පොඟවල ගත්තේ ඒ නිසා ඒකේ වතුර ගතිය තියෙනවා. ඉතින් ඒ නිසා චුට්ටක් වැඩි වෙලාවක් යනවා. දෙපැත්තට හරව මෙන්න මේ වගේ බැද ගන්න. ඔයාලා පපඩම් ටික පිච්චෙන්න දෙන්න එපා. මෙන්න මේ වගේ හොඳට ක්‍රිස්පි වෙලා ලස්සන පාටට ආවට පස්සේ අපිට පුළුවන් එළියට ගන්න. මම දැන් එකක් කඩලා පෙන්නන්නම් ඔයාලට ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ හොඳටම ක්‍රිස්පියට තියෙනවා, හරිම රසට තියෙනවා.
ඉතින් පුංචි කාලේ පපඩම් ඇතුළට බත් පුරවල කාපු අයට නම් මේකේ රස හිතා ගන්න පුළුවන්. හරිම රසයි, හරිම ඉක්මනට ලේසියෙන් හදන්න පුළුවන්. පුංචි දරුවෝ ඉන්නව නම් එයාලා ගොඩක්ම කැමති වේවි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.